හලෝ යාළුවනේ. අද කියලා දෙන්න යන්නේ ටැංකියක් මලකට කන්න හේතුව. හේතුව සහ එතකොට ඔයගොල්ලන්ට ගෙදර ඉඳන් කරන්න තියෙන ටිප්ස් ටිකක් තියෙන ඒ ටික කියලා දෙන්න යන්නේ. ඔයගොල්ලෝ මේ වීඩියෝ අනිවාර්යෙන් බලන්න, ස්කිප් නොකර බලන්න. මේක අත්දැකීමෙන් ඉගෙන ගත්ත දෙයක්. මොකද මේක ඔයගොල්ලන් ටැංකියක් පළු කරලා මට කියලා දෙන්න බෑ මේක මේ විදිහට මලකට කන්නේ කියලා. ඉතින් මේ විදිහට කෙරුවොත් ඔයාලා ටැංකිය සාමාන්‍යම ඉන්දියන් බයිසිකල් වල ජපාන් බයිසිකල් හැම එකෙම ටැංකිය දෙනවා. ඒකට ඔයගොල්ලන්ට මේ ටැංකියෙන් කාලයක් දුවන්න පුළුවන්. ඔයගොල්ලෝ දැකලා තියෙනවා ගොඩක් දුරට ටැංකිය අරන් පාස්සණ්ඩයි අර මේ දුව ඉන්න ඕනේ නැහැ. මේ විදිහට කෙරුවොත් ටැංකිය ආයේ දිරන්නේ නැහැ. ඒකේ තියෙන ඔයගොල්ලන්ගේ පැවැත්ම ඇති. පාවිච්චිය ඇති. ඉතින් ඒ හින්දා මේ විදිහට පාවිච්චි කරන්න මම කියලා දෙන්න එන්න වීඩියෝ පෙන්නන්න. ඔයගොල්ලෝ දැකලා තියෙනවා මෙතන මේ ස්ටිකරයක් ගහලා යනවා. මේ තියෙන්නේ. දැන් මේකේ තියෙන ස්ටිකරේ ඩැමේජ් වෙලා තියෙන්නේ. මෙතන ස්ටිකරයක් එන්නේ හේතුව දන්නේ ගොඩක් දෙනෙක්. ගොඩක් දෙනෙක් මේ ස්ටිකරේ ගලවලා අයිනුත් කරනවා. මෙතන මේ තහඩුව තියෙන්නේ. මේ තියෙන මේ ස්ටිකරේ. එතකොට මේ තහඩුවේ මේ ස්ටිකරයක් ගහලා එවන්නේ මෙතන අපේ ෂීට් එක මේ දැම්මහම ෂීට් එක මෙතන හේතු වෙනවා. ෂීට් වෙනවා. ෂීට් වුණාම ඔයාලා වැස්සකට යද්දි වතුරේ පාර ඇවිල්ලා ෂීට් එකේ පෙඟෙනවා. එතකොට සර්විස් කරපුවාම වතුර පාර පෙඟෙනවා. එතකොට ඒ ටික වතුර පාරයි ඒ වෙන වතුර පාරවල් මේ තහඩුවේ නොයදී ස්ටිකරේ වදින්න තමයි මේ ස්ටිකරයක් ගහලා එවන්නේ. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ ස්ටිකරේ ඔයගොල්ලෝගේ බයිසිකලේ නැත්තම් මේ ස්ටිකරේ ගහගන්න. ඒක පළවෙනි එක. දෙවෙනි එක ඔයගොල්ලෝ මේ පෙට්‍රල් ටැංකියේ මේ වටේට මේ දාර වලට ග්‍රීස් ගානවා, ඔයිල් ගානවා, ප්ලේන් එකක් යනවා සද්ද ඇහෙන්නේ මෙන්න මේ දාර වලට මේ යට පැත්තෙන් මම දැකලා තියෙනවා කට්ටිය සමහරක් කට්ටිය ග්‍රීස් ගානවා. මේ යට පැත්තේ. ග්‍රීස් ගෑවට වැඩක් නැහැ. ටැංකියේ මේ මතු පිටින් නෙමේ දිරන්නේ. ටැංකිය ඇතුලෙන් තමයි දිරන්නේ. ඇතුලෙන් දිරන්න හේතුව මොකක්ද කියලා අහන ගොඩක් කට්ටිය දැන් මේ ටැංකියේ පෙට්‍රල් දීදී කොහොමද දිරන්නේ? ටැංකියේ පෙට්‍රල් තිබ්බට ටැංකියේ වතුර රැඳෙනවා කියලා ඔයගොල්ලෝ අහලා නැහැනේ. වතුර ඔයගොල්ලෝ වැස්සට මේ වහිදි මෙතනින් වතුර යන්නේ නැහැ. මෙතනින් වතුර යන්නේ නැහැ. මේ දැන් මේ වතුර වගේක් තිබ්බ මූඩියේ මේ වැස්සට දෙමිලා මේ වතුර පාර මෙතන මේ වටේ තියෙනවා මේ එක ටේපරයක්. මේ ටේපරේ හින්දා වතුර පාර මෙතනින් මෙහෙට යන්නේ. වතුර පාර ඇතුළට යන්නේ නැහැ. ඒකට වතුර පාර ඇතුළට යන්නේ එක හේතුවක් තියෙනවා. හේතුව තමයි ඔයාලා පෙට්‍රල් සෙඩ් වලින් තෙල් ගහනකොට. අනිවාර්යයෙන්ම සෙඩ් එකකින් තෙල් ගහනවා නම් ඔයගොල්ලෝ අනිවාර්යයෙන් සෙඩ් එකේ කියන්නේ යට ටැංකිය බඳලා තියෙන ඕලින් අනිවාර්යයෙන් වතුර ටිකක් අනිවාර්යයෙන්ම යනවා. එතකොට ඒ වතුර ටික ටැංකියේ රැඳෙනවා. ඒ රැඳෙන්නේ ඔයගොල්ලෝ දැන් හිතයි දැන් මේ පෙට්‍රල් දාන වෙනවා වගේ පිච්චිලා වතුර ටිකක් එයි කියලා යන්නේ නැහැ. ටැංකියේ දැන් මේ පැත්තේනේ පෙට්‍රල් කරාම එන්නේ. අනිවාර්යෙන් එන්නේ වම් අත පැත්තේ පෙට්‍රල් කරාම. ඒතකොට මේ දකුණු පැත්තේ තියෙන පෙට්‍රල් ටිකක් මේ පැත්තට එනවා. ගොඩක් දුරට ටැංකිය දිරන්නේ වම් අත පැත්තේ. ධාරේ වටේ. ඒතකොට පෙට්‍රල් කරාමේ වටේ ගොඩක් දුරට දිරනවා. ඒ දිරන්න හේතුව තමයි වතුර ටික ඔක්කොම ඇවිල්ලා පෙට්‍රල් ටැංකිය මෙතන ෆිල්ටර් මේ කරාමේ ගාව වෙනවා ෆිල්ටරයක්. ෆිල්ටරෙන් වතුර ටික එළියට ප්‍රසාරණය වෙන්නේ නැති නිසා වතුර ටික එතන රැඳිලා තැම්පත් වෙලා තියෙනවා කොයි වෙලෙත්. ඒ හින්දා එතකොට ඒ වතුර ටික කොයි වෙලෙත් තිබිලා ඔතනින් තමයි දිරුම පටන් ගන්නෙ. ඊට පස්සේ තමයි දිගටම දිරන්න ගන්නෙ. මම ඔයගොල්ලන්ට උදාහරණයකට වතුර ටිකක් ගෙනාවා. මේ වතුර ටිකට මම පෙට්‍රල් ටිකක් ඔයාලට දාලා පෙන්නන්නම්. එතකොට ඔයගොල්ලන්ට ඒකත් හිතා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට තේරෙයි පෙට්‍රල් ටිකට වතුර ටිකක් දැම්මහම කොයි විදිහටද තියෙන්නේ කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ. මෙතනින් පල්ලෙහා තියෙන්නේ පෙට්‍රල්. මෙතනින් උඩ තියෙන්නේ වතුර. මම මේක අනිත් පැත්ත හරවලත් පෙන්නන්නම්. මේ පෙට්‍රල් ටික යට වතුර ටික උඩ. කොච්චර කැලැත්තුවත් වතුර ටික උඩ හිටින්නේ. පෙට්‍රල් ටික තමයි යටට යන්නේ. එතකොට වෙන්නේ ටැංකියේ තියෙන පෙට්‍රල් ටික සියල්ලම එනවා අපිට කාබුරේටර් දුවන්න. වතුර ටික ටැංකියේ හැමදාම රැඳිලා තියෙනවා. එතකොට ඔයගොල්ලෝ මේකට කරන්න ඕන විසඳුම දැන් මම මේ කිව්වට විසඳුම කිව්වේ නෑනේ. කිලෝමීටර් 5000කට සැරයක් ඔයාලා බයිසිකලේ සර්විස් කරන කියන්නේ රිපෙයාර් කරන දැන් පුල් සර්විස් එකක් කරන දැනට ගියාම මේ ටැංකිය ක්ලීන් කරලා දෙන්න කියන්නේ. ක්ලීන් කරනවා කියන්නේ පෙට්‍රල් ටික අයින් කරලා එලා අලුතෙන් ආයෙ පෙට්‍රල් ටික දාන එක නෙමෙයි. පෙට්‍රල් ටික අරගෙන ටැංකියට හුලම් පාරක් අල්ලලා ඒ විදිහට ක්ලීන් කරන තැනකට දාලා ටැංකිය ක්ලීන් කරගන්න. ඔයාලට මේකේ පෙට්‍රල් ටිකක් තියෙනවා මේ. පෙට්‍රල් ටික තියෙන්නේ උඩ. මෙතනින් උඩ ටික. පේනවා ඇති කියලා හිතනවා. ඔයගොල්ලන්ට මේක මෙහෙම පැහැදිලි නැත්නම් ඔයගොල්ලොත් වතුර ටිකකට පෙට්‍රල් ටිකක් දාලා බලන්න. එතකොට ඔයගොල්ලන්ට ඒක තේරුම් ගන්න පුළුවන්. ඉතින් ওই දේ තමයි වෙන්නේ දිරන්න පළවෙනි හේතුව.
ඉතින් ඔයගොල්ලෝගේ බයිසිකලේ ටැංකිය හරි විදිහට ওই විදිහ මං කියලා දුන්න විදිහට කෙරුවොත් ඉතින් කාලයක් දුවන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් ওই විදිහට කරන්න. මොකද ගෑරේජ් ගානේ ටැංකිය වලට ගම් දාන්නයි පාස් සම්ඩයි කරන්න අරයි යන්න එපා. ඉතින් එහෙනම් ওই විදිහට කරලා බලන්න. හැමෝටම සුබ දවසක්. අපි ආයේ මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. අපි සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක දාලා තියාගන්න.